ආදරය නිසා ඔයා බැඳීමක් ඇතුලේ ඉග්නෝර් කරපු සමහර වැරදි කාලයත් එක්ක ඔයාට ඔයාගේ උපරිම ලිමිට් එකට ආවහම ඒ වැරදි ඔයාට එයාව පේන්න බැරි හේතු වෙන්න පටන් ගන්නවා. අපි කෙනෙක්ට ආදරය කරන්න ගත්තේ ඇත්තටම අපි ගොඩක් දේවල් ඉවසනවා. මොකද අපි ඒ කෙනාට ආදරේ නිසා. ඒත් අපිට මිනිස්සු වෙනස් කරන්න බෑ. අපි වෙනුවෙන් එයාලා වෙනස් වුණත් ඒක හරිම ටෙම්පරරි දෙයක්. කාලයත් එක්ක එයාලා එයාලගේ රියල් වර්ෂන් එකට එනවා. මිනිස්සුන්ට ඩිෆරන්ට් ටයිප්ස් ඔෆ් වයිබ්ස් තියෙනවා. හොඳ වගේම ටොක්සික් ක්වොලිටිසුත් තියෙනවා. අපි මුලින්ම ඒවා තේරුම් ගන්න ඕනේ. ඉතින් කැමැත්තක් තිබුණ පළියට මනුස්සයෙක්ව ජීවිතේට ගත්තාම එතන ඔයා ඔයාටම කරගන්නේ ලොකු වැරැද්දක්. ඒ වගේම එයාට කරන්නෙත් වැරැද්දක්. ඔයා සමහර විට සමහර බොන්ඩ්ස් වල හිර වෙලා ඉන්නවා වෙන්න පුළුවන්. ඒත් ඒක නිසා ඔයාට ඔයාව නැති වෙන්න දෙන්න එපා. ඔයාට හම්බුණ ලයිෆ් එක ඔයාට පුළුවන් තරමින් ඔයාගේ කරගන්න. මොකද අපිට අනිත් අය වෙනුවෙන් කියලා නාස්ති කරන්න තරම් මහ ලොකු කාලයක් ඉතුරු වෙලා නෑ..